ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම අද මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න යන්නේ ජූනි මාසයේ අස්වැසුම් මුදල් බැංකුවට වැටෙන්නේ කවද්ද කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා තාම අපුව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපුව සබ්ස්ක්‍රයිබ් කරලා ඕල් කියන බටන් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් ජූනි මාසයේ අස්වැසුම් මුදල් දැනටමත් සිස්ටම් එකට දාලා තියෙන්නේ. ඔයාලටත් බලන්න පුළුවන්. ඔයාලා දන්නවා සිස්ටම් එකට මුදල් වැටුණත් මුදල් බැංකුවට බැර වෙන්න නම් සතියක් වගේ කාලයක් යනවා කියලා. ඒ කියන්නේ මේ මාසයේ 16, 17, 18 යන දිනවල තමයි මුදල් බැංකුවට බැර වෙන්න තියෙන්නේ. මම බැංකුවට මුදල් බැර වුණ ගමන් ඔයාලව දැනුවත් කරන්නම්. එතකොට ඔයාලට පුළුවන් බැංකුවට ගිහින් මුදල් ලබා ගන්න. ඒ වගේම දෙවෙනි අදියරේ අයට මේ මාසයේ මුදල් ලැබෙන්නේ නැහැ. හැබැයි ජූලි මාසයේ ලැබෙන බවට තමයි දැනුවත් කරලා තියෙන්නේ. ඉතින් දෙවෙනි අදියරේ ප්‍රතිලාභී බලාපොරොත්තුවෙන් ඉන්න අයට නව බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. රුපියල් 5000 ලැබුණු අයට නම් රුපියල් 5000 කපලා තියෙනවා. ඒත් ඒක හදාගන්න පුළුවන් කියලා තිබුණත් තාම ඒ ගැන හදාගන්න පුළුවන්ද කොහොමද කියලා ස්ථිර ලෙසම කියලා නැහැ. මේ ගැන තොරතුරු දැනගත්ත ගමන් ඒ පිළිබඳ වීඩියෝ එකක් මං ඔයාලට අරගෙන එන්නම්. එහෙනම් අද මම ගෙන ආපු වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා. එහෙනම් අද වීඩියෝ එක බලපු ඔයාලට ස්තුතියි.